hello guys ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ SDL Sanjaya YouTube channel එකත් එක්ක. ඉතින් මම අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ අරන් වෙලා තියෙන්නේ මෙතන Cooler Masters ලගේ master accessory එකේ universal vertical graphic card holder kit එකේ version 2 එක. මේක version 3 එකකුත් තියෙනවා. මම ඕගොල්ලන්ට දෙගෙනක් තියෙන්නේ version 2 එක. ඉතින් මේක Cooler Masters තමයි හදන්නේ. මේ graphic card holder එකේ තියෙන විශේෂය තමයි මේක universal vertical graphics holder එකක් නිසා මේකට ඕනම graphic card එක ඕනම casing එක high කරන්න පුළුවන්. ඔයගොල්ලන් casing එක ඇතුළේ ඉඳ තියෙනවා. එතකොට මේ යුනිවර්සල් කියන එක තේරුම තමයි ඔයගොල්ලන් graphic card එක mount කරලා පස්සේ පිටිපස්සේ ඔයගොල්ලෝ display cable ගහන තැනදී කියන්නේ මෙන්න මෙතනදී ඔයගොල්ලෝ පෙන්නන මෙන්න මේ හරියේදී ඔයගොල්ලන්ට සමහර ඒ graphic card වල ඔක්කොම slots ටික ගාලා ඉවර කරන්න පුළුවන්. හැබැයි සමහර ඒවා එහෙම බෑ. හැබැයි මේකෙදි මෙන්න මෙතන ඇන දෙක නිසා ඔයගොල්ලෝ graphic card එකේ තියෙන ටික ඉස්සරහට කරලා ඕනම casing එකකට ඔයගොල්ලන්ට මේක mount කරගන්න පුළුවන්. ඉතින් අද බලමු අපි කොහොමද මේක අපේ casing එකට mount කරගෙන graphic card එක vertical විදියට හදාගන්නේ කියලා. මුලින්ම මේ box එක unbox කරලා බලමු මොනවද මේක ඇතුලේ තියෙන්නේ කියලා. අපි ඊට පස්සේ අපේ දැන් තියෙන casing එක බලලා ඊට පස්සේ බලමු මේක කොහොමද අපේ machine එකට fix කරගෙන අපේ graphic card එක ගහගන්නේ කියලා. අපි නම් මුලින්ම මේක unbox කරගමු. මේ විදිහට තමයි අපේ box එක තියෙන්නේ. මම seal එක කලින් අලව ගත්තා. අපිට මේ විදිහට මේක open කරගන්න පුළුවන්. open කරගත්තාට පස්සේ අපිට මෙන්න මේ විදිහට guide එකක් හම්බ වෙනවා මේකට. මේ guide එක නම් මම හිතන්නේ වටිනවා මොකද මම දන්නේ මේක කොහොමද වෙන්නේ කියලා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. වීඩියෝ එක නම් පොඩ්ඩක් ඩාර්ක් ඇති. මම මොකද රෑ තමයි මට මේ පාසල් එක හම්බුනේ. මෙන්න මේ වගේ තියෙන riser cable එකක්. මම හිතන්නේ මේක riser කියලා තමයි කියන්නේ. මේ වගේ cable එක එනවා. ඊට පස්සේ අපිට මේ box එකේ බලා ගන්න පුළුවන්. මෙතන screws ටිකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු මෙන්න මේ විදිහට අපේ graphic card holder එකේ main part එක බලා ගන්න පුළුවන්. මේක main කොටස් දෙක මේ දෙකයි මෙන්න මේ screws ටිකයි මෙන්න මේ user manual එක තමයි මේ box එකේ අපිට හම්බෙන්නේ. ඕන පෙන්නන්න box එක ඇතුලේ නම් තාම මුකුත් නැහැ. ෆුජි ෆෝම් එකක් තියෙනවා. අපි ඒක අයින් කරලා බලමු. ඒක ඇතුලේත් මුකුත් නැහැ. මම හිතනවා වීඩියෝ එක පේයි කියලා. අපිට මේ දේවල් ටික තමයි තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේක මැෂින් එකට හයි කරගන්නේ කියලා. ඔයගොල්ලන්ට මේ දැන් පේන්නේ මගේ ලියන්ලි O11D කියන casing එක ඇතුලේ මගේ ROG graphics card එක කොහොමද mount කරලා තියෙන්නේ කියලා. ඒක vertical විදිහට නේ mount කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා සා මෙන්න මෙතන මම දාලා තියෙන පොඩි මේ stand එකක්. මොකද මගේ graphic card එක ගොඩක් බර නිසා ඒක පල්ලෙහාට එල්ලිලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මම පොඩි mount එකක් දීලා තියෙනවා. හැබැයි මගේ fan ටිකත් එක්ක මට ඒක තියන්න විදියක් නැහැ. graphic card එකේ මෙන්න මේ හරියෙන් මට ඒක තියන්න හම්බෙලා තියෙන්නේ graphic card එකේ පිටිපස්සේ. එතකොට ඉස්සරහට ටික කොහොමද ගොඩක් දුරට බර වෙන්න බලනවා. ඉතින් ඒ නිසා තමයි මේ වගේ vertical mount එකකට යන්න හේතුව. ඉතින් අපි දැන් බලමු මේක user manual එකේ කොහොමද මේක හදන හැටි අපිට කියලා තියෙන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මේක user manual එක ගත්තා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මුලින්ම අපිට කරන්න කියලා තියෙන්නේ මේක riser cable එකයි මේකේ mount එක එකට mount කරගන්න කියලා high කරගන්න කියලා. අපිට දෙවෙනියට තියෙන්නේ අපේ graphic card එක mount කරන තැන PC එකේ තියෙන brackets ටික ඔක්කොම ගලව ගන්න එක. ඊළඟට අපිට high කරන්න තියෙන්නේ මේක mount කරගන්න ඕනේ අපේ casing එකට මෙන්න මේ විදිහට cable එක මෙතනට දාලා ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ graphic card holder එකේ මෙන්න මෙතන තියෙන පොඩි heel දෙයක් අන්න ඒක මාර්ගයෙන් අපේ casing එකට මේක high කරගන්න ඕනේ. ආයි 4A එකේ තියෙනවා මේක උඩක් තියෙන graphic card එක මේකට high කරලා මේක උඩ තියෙන ඇන දෙක දාලා අපේ graphic card එක මේකට high කරගන්න ඕනේ. ඊට පස්සේ 4B විදිහට තියෙනවා අපිට ඕන ඊට පස්සේ මෙන්න මේ අපේ මේ GPU mount එක ඉස්සරහට පස්සට කරගන්න පුළුවන් ඕන නම් ඊට පස්සේ අපිට ආයි මේක කරගන්න පුළුවන්. අපිට මේ දෙක ඕන වෙන්නේ නැහැ. මොකද අපේ ලියන්ලි casing එකේ පිටිපස්සේ ඔක්කොම mount ටික ගලවන්න පුළුවන්. අපි නම් දැන් අපේ casing එක ගලවලා ගමු. මම මේ විදිහට මගේ casing එක තියෙන glass එක අයින් කරලා casing එක අරගෙන තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක remove කරගන්නේ කියලා. මම මුලින්ම මගේ මෙන්න මෙතන තියෙන power cable එක remove කරගන්නවා. ඒක remove කරගත්තී මෙන්න මෙතන තියෙන button එක වගේ එක press කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේක remove කරගන්න. මොකද මෙතනදී ඔයගොල්ලන්ට lock එකක් වැටෙනවා මෙන්න මේ තියෙන cable එකෙන් ඔයගොල්ලන්ගේ graphic card එකට. ඉතින් මම cable එක ඉදිරිය පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් graphic card එකට දාලා තියෙන screws දෙක මේ විදිහට remove කරගන්න. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන්නේ magnet තියෙන නියනක් නෙමෙයි. ඔයගොල්ලන්ට පුළුවන් magnet එක්කෙන නියනක් පාවිච්චි කරලා මෙන්න මේක මේ ලේසින් ගලව ගන්න. මොකද මේ ඇණයක් එහෙම motherboard එකට වැටුනොත් එහෙම ඔයගොල්ලන්ට හොයන්න පුදුම කට්ටක් ගන්න වෙනවා. ඔයගොල්ලන්ගේ motherboard එකට ඇඩ්වාන්ස් කැලි බැලි දෙන motherboard යන්න. ඊට පස්සේ මේක ගලව ගත්තට පස්සේ අපිට
මෙතන පුළුවන් graphic card එක ගලව ගන්න. හැබැයි ඊට කලින් ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන තියෙන පොඩි ක්ලිප් එකක්. මෙන්න මේ වගේම ක්ලිප් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන් graphic card එක ගහලා තියෙන තැන එන්නේ ඒක පල්ලෙහාට කරගන්න ඕනේ. මේ graphic card එක remove කරගන්න කලින්. ඒක මගේ මෙතනින් access කරන්න බෑ. මේ පැත්තෙන් තමයි access කරන්න තියෙන්නේ. මම ඒක ගලව ගන්නවා. ඒක රිමූව් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මගේ graphic card එක විදිහට මම ගලව ගත්තා. මේක නම් හොඳටම ඩස්ට් වෙලා තියෙන්නේ. මේ graphic card එකේ ඔක්කොම ටික full clean කරන්න ඕනේ. ඉතින් අපි ඒකත් වීඩියෝ කොහොමද ඉස්සරහට ගේන්න channel එක subscribe කරලා තියාගන්න. මම දැන් මේ graphic card එක පරිස්සමට පැත්තකින් තියාගන්න. ඉතින් මේ විදිහට තමයි අපේ motherboard එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මම machine එකත් පොඩ්ඩක් දැනට එහෙන් තියාගත්තා. ඒක ඩස්ට් එක ගැන වැඩි බලන්න තවලු. ඒක අපිට පුළුවන් මේ විදිහට අපේ කේබල් එක තියෙනවා. අපි දැන් මේ කේබල් එක ෆික්ස් කරගමු අපේ මෙන්න මේ හෝල්ඩ් එකට අපේ වීඩියෝ එකේ අපේ මෙන්න මේ user manual එකේ තිබ්බ විදිහට. ඉතින් වීඩියෝ quality එක නම් පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන් රෑ කරන නිසා. හැබැයි මම හිතනවා vertical mount කරන එක මේ වීඩියෝ ගොඩ වැදගත් වෙයි කියලා. අපිට මෙන්න මේ විදිහට තමයි මේක මවුන්ට් කරගන්න තියෙන්නේ. අපි මේක පැත්තකින් තියාගෙන මෙන්න මේ විදිහට තමයි මම හිතන්නේ මේක අපිට දාගන්න තියෙන්නේ. අපි දැන් බලමු මේකට කොහොමද අපේ ස්ක්‍රූස් දෙක දාගෙන මේක හයි කරගන්න කියලා. මම මෙන්න වගේ පොඩි කප් එකක් ගන්නවා මේ ස්ක්‍රූස් ටික දාන්න. ඕගොල්ලෝ මතක ඇතුව ගන්න. නැත්තම් ඕගොල්ලන්ට සුපිරි ෂොට් එකක් හම්බ වෙනවා. මේ ටික හදිස්සියක් කොහේ හරි ගියොත් එහෙම බලමු මේක කොහොමද ඕපන් කරලා. මෙන්න මේ විදිහට තමයි අපේ ස්ක්‍රූස් ටික තියෙන්නේ. ඉතින් බස් මම මෙන්න මේ විදිහට අපේ graphic card holder එකට මේක mount කරගත්තා. අපිට දැන් තියෙන්නේ මේක අපේ casing එකට attach කරගන්න එක. බලමු මේක කොහොමද කරන්න කියලා. ඉතින් ඒකට මට මෙන්න මෙතන තියෙන ඒවා ටික ගලව ගන්න වෙනවා. බලමු මේ ටික ගලවලා කොහොමද මේක mount කරගන්න කියලා. ඒකට මට මෙන්න මේ වගේ කෑලි 7ක් අයින් කරගන්න ඕනේ. ඉතින් 2යි 3යි 4යි 5යි 6යි 7ක් වෙන අයින් කරගන්න ඕනේ. එකක් නේද අනිත් ඔක්කොම ටික. ඉතින් අපි ඒ වැඩේ කරගමු. හරි දැන් අපි බලමු අපේ මෙන්න මේ හෝල්ඩර් එක කොහොමද මේක මවුන්ට් කරන්න කියලා. මම නම් ටිකක් බය වෙලා ඉන්නේ මේක කොහොමද හරියට මවුන්ට් කරගන්නේ කියලා. අපි වැඩේ කළාම බලමු කොහොමද මේ වැඩේ හරියටම කරගන්න කියලා. මුලින්ම අපි මේක අපේ මැෂින් එකට මෙන්න එහෙම දාලා මේක හයි වෙන්න ඕනේ. ඉතින් මේක මුලින්ම අපි හයි කරගෙන ඉමු. අපේ කේබල් එක නම් මවුන්ට් කරගත්තා. මම මෙන්න මේ විදිහට තියාගත්තා. හැබැයි මෙතන එක ප්‍රශ්නයක් තියෙනවා. මේ අපේ මෙන්න මේ වයිස කේබල් එක පොඩ්ඩක් මහත වැඩි නිසා කේසින් එකට හයි කරද්දි පොඩ්ඩක් ඒක නැරෙන්න වගේ බලනවා. මම හිතනවා ඒක අවුලක් වෙන එකක් නෑ කියලා. අපි මෙහෙම තියලා මේක හයි කරලා බලමු. ඒක එනේ කොහෙන් හරි හලාගෙන තියෙනවා. මම වාදනයක් ගත්තත් ඒක මම අපේ තිබ්බ පරණණයකට මෙතෙන්ට පාවිච්චි කරනවා. එහෙම මගේ නැති වෙච්ච ඇනෙත් හොයාගත්තා. ඒකත් හොයාගෙන මෙන්න ඉදින් මවුන්ට් කරගත්තා මේක. උඩ මෙතන මට තියෙන එකම අවුල තමයි මෙන්න මෙතන උණට ඩින් එක හිර වෙලා වගේ තියෙනවා. පොඩ්ඩක් ඒක බැලුවම එහෙම ලොකු හිරක් පේන්නේ නැහැ. එතන ලොකු අවුලක් නැහැ. අපි දැන් මේකට graphic card එකක් ඉතින් mount කරගමු. මම graphic card එක ඉදින් මෙතනට mount කරගත්තා. මේ graphic card එක mount කරද්දි මට ඒක අවුලක් ආවා. මගේ මෙන්න මේ brackets මම ගලවලා තිබ්බේ නැහැ. ඒවත් එක්ක නම් high කරන්නකොට try කරන්නලා. මොකද ඒක ඇත්තටම කරන්න බැරි වැඩක්. ඉතින් මම දැන් යන්නේ මෙන්න මේ screw එක අන්තිම screw එක මේකට high කරන්න. අපි ඒක වීඩියෝ එක නවත්තලා high කරලා පෙන්නන්න. හරි බස් අපි මේ විදිහට මෙන්න මෙතන තිබ්බ ඇන දෙක කොහමද හයි කරගත්තා. පුදුම කට්ටක් කාලා. දැන් ඉතින් අපිට මේ පවර් කේබල් එක තියෙනවා. අපිට ඒක ප්ලග් කරගන්න පුළුවන්. ඒක ප්ලග් කරලා
මැෂින් එක පවර් එකට ගහලා බලමු ග්‍රැෆික් කාඩ් වැඩ කරයිද නැත්නම් ඒකට බබා හම්බෙලාද කියලා. හරි බස් ඉතින් දැන් මම වැලි බෙන්ච්මාර්ක් කියන software එක download කරන් තිනවා ඔයගොන්ට පේන ඇති display එකකින්. මෙන්න මේ software එක පාවිච්චි කරලා අපිට පුළුවන් GPU benchmark එකක් කරන්න. ඒ GPU stress එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මෙතනට දාගන්න. මේක preset එක මම දානවා extreme HDD වලට. ඒක උඩින් preset එක. ඉතින් මේ විදිහට run කියලා දෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මේ මොනිටර් එක තව බලා ගන්න පුළුවන් වෙන්නේ මගේ benchmark එක යන හැටි. මම මෙතනින් mouse එක තියෙනවා අපි quality දාමු මෙතන ultra quality තියෙන්නේ. ඊට පස්සේ මම benchmark කියන බටන් එක ඔබනවා. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් වෙනවා benchmarking එක ගත්තට පස්සේ මගේ GPU එකේ fans ටික spin වෙන පටන් ගන්නවා. GPU එක කිසි ප්‍රශ්නයක් නැතුව වැඩ. මේක ඇතුළට ඇනේ දෙපාරක් තුන් පාරක් විතර වැඩන බොහොම ඔයගොල්ලන්ට වීඩියෝ එක දකින්න තේර හයි කරගන්න තියෙන ඇන දෙයක් එන එක ඇනයක් එක දිගට ඇතුළට තුන් පාරක් විතර මම බොහොම අමාරුවෙන් ගත්ත ඩැමේජ් එකක් වෙන්නේ නැතුව ඔයගොල්ලෝ මාර විදිහට කියා වෙන්න ඕනේ. මෙන්න මෙතන කෙරවලේ හයි කරන ඇනේ හයි කරද්දී ඔයගොල්ලන් ග්‍රැෆික් කාඩ් යනවා එක වැටෙන්න පුළුවන්. ඒක මාර පොඩා රිස්කි මොකද ඇතුළේ තියෙන කැලලක ඩැමේජ් වුණොත් එහෙම ඔයගොල්ලන්ගේ බොටිම GPU එක කෙලින්ම ඩැමේජ් වෙන්න ඉඩ තියෙනවා. එන්නේ ඒක ගැන පරිස්සමෙන් මේක හයි කරගන්න. ඉතින් මේක ප්‍රොමෝට් කරලා වෙන්න ඔයගොන්ට පේනවා මේක හයි කරගත්තාම PC එක ලස්සනයි. මම ඔයගොන්ට ෆොටෝ එකක් දාන්නම් අන්තිමට. එහෙනම් අපි මේ වීඩියෝ එක මෙතන ඉවර කරනවා. මේ වගේම තවත් මෝඩ වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. subscribe කරලා තියාගන්න. Life is this. I like this.